අයිබෝන් scissorsNstitches YouTube නාලිකාවට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මේ හරිම පහසුවෙන් මහලා ඉක්මනින් ගෙදර පිළිවෙලක් කරගන්න පුළුවන් මේ විදිහේ ෆැබ්‍රික් කන්ටේනර් එකක් තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් මේක හරිම ප්‍රයෝජනවත් ඔයගොල්ලන්ගේ අල්මාරියස් කරගන්න, පොඩි අය කාමර ලස්සන කරගන්න, පිළිවෙලක් කරගන්න, මහාන තැන එහෙම ලස්සනට මේ වගේ බඩු එහෙම දාලා අවශ්‍ය දේවල් මේ දාලා පිළිවෙලක් කරගන්න ඒවා හරිම ප්‍රයෝජනවත්. අනිත් එක තමයි මේ පරණ සාරියකින් උනත් අර සිල්ක් කොටන් වගේ කියන සාරියකින් එහෙම මේව ගොඩක් මහලා මේ කාමරේ පිළිවෙලක් කරගන්න පුළුවන්. ඒ නිසා රෙදි නෑ කික ඉන්නත් ඕනේ නෑ. ඉතින් මේ පැත්තක දාන සාරියක් වගේ දෙයකින් උනත් මේක ලස්සනට මහලා පිළිවෙලක් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු අද ඒක මහන විදිහ කොහොමද කියලා. මේකට මේ සාමාන්‍යයෙන් ගොඩාක් ඝනකම නැති මේ ෆියුසින් අඟල් 18 6 ප්‍රමාණයේ කෑලි දෙකක් කපා ගන්න ඕනේ. අඟල් 18යි මේ දුර පළල අඟල් 6යි. ඒ ප්‍රමාණයේ ෆියුසින් කෑලි දෙකක් කපා ගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේකේ එකක් අරගෙන ඒකේ අඟල් මේකේ උඩ ඉඳලා අඟල් දෙකක් ලකුණු කරගෙන මේ මැද ලකුණු කරගන්න ඕනේ. මැද ලකුණු කරලා මේකේ ලස්සනට මේ මැදට එනකන් ලස්සනට මල් පෙත්ත වගේ ඇඳ ගන්න ඕන. මේ විදිහට. ඊට පස්සේ මේක හරියට ගානට තියලා මේක කපා ගන්න ඕන. මේ විදිහට කපලා අනිත් පැත්තත් ඒ විදිහටම කපා ගන්න ඕන. සමාන වෙන්න ඕනේ මේ කපා ගන්නකොට. මේ විදිහට දෙපැත්තම මේ සමානව කපා ගන්න ඕනේ. ඊට පස්සේ අනිත් එකත් ඒ විදිහටම මේකේ සයිස් එකටම කපා ගන්න ඕනේ. දැන් අරකේ කලින් එකේ සයිස් එකටම අනිත් කෑල්ලත් ඒ විදිහට කපාගෙන ඊට පස්සේ මේ ඒ වගේ කෑලි 4ක් කපා ගන්න ඕනේ මේ පාටවල් දෙකකින්. අඟල් භාගයක මැහුම් වාසියක් තියලා තමයි කපන්න ඕනේ. කෑලි 4ක් තියෙනවා දැන් මෙතන. printed රෙදි කෑලි දෙකයි තනි පාටකින් රෙදි කෑලි දෙකකුයි තියෙනවා. දැන් ඊට පස්සේ මේකේ මේ ෆියුසින් එකේ ඇලවෙන පැත්ත තියෙනවානේ. දිලිසෙන වගේ පැත්ත. ඒක printed දෙද්දී මේ විදිහට අර අඟල් භාගයේ මැහුම් වාසියේ එන විදිහට ඒක පරිස්සමට තියලා මේක අයන් කරන්න ඕනේ. මේ කෑලි දෙක කන පිට පැත්තට අයන් කරගන්න ඕනේ. දැන් මේකේ හොඳ පැති මෙහෙම එකට තියලා හොඳ පැති දෙකකට තියලා අල්පින්ති ගහලා මේක වටේ මෙහෙම අඟල් 2-3ක ඉඩක් තියලා මේක වටේම මේ ෆියුසින් එකේ අර ධාරි වටේටම මැහුම් වාසිය අතෑරලා මෙහෙම වටේටම මහන්න ඕනේ. මේකෙත් එහෙමම ඒ විදිහට මේ ඉඩක් තියලා මේක වටේටම මහ ගන්න ඕනේ. පැත්ත තියෙන එක මෙහෙම
කපන්න ඕනේ නැත්නම් නීට් එකට එන්නේ. ඊපස්සේ මෙතන මේ ඉඩ තිබ්බ තැන හොඳට නාමලා ඒක හරියට දැන් මේක වටේටම මෙහෙම මේකට උඩින් මැහුමක් ගන්නවා. ඊට පස්සේ දැන් මේක මේ විදිහට තියලා මෙහෙම මේක වටේට මෙහෙම මැහුමක් ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ මේ විදිහට මෙතෙන් දෙනකල් මේකේ මැහුමක් ගහන්න ඕනේ මෙතන වටේටම. පැති 4ක් තියෙනවා මහන්න. දැන් ඒක මැවුවාම මේ වගේ තමයි තියෙන්නේ. මේ විදිහට ලස්සනට මලක් වගේ. දැන් මම මේකට මෙහෙම එතන බොත්තම වටේට බොත්තම් 4ක් අල්ලලා ගන්නවා.